පොලිසිය සඳහන් කළේ වනාලියා ඊයේ රාත්‍රියේ ගම්මානයට කඩා වැදී නිවාස සහ වගාවන්ට හානි කරමින් ප්‍රචණ්ඩ ලෙස හැසිරී ඇති බව ඉන්පසු ප්‍රදේශවාසීන් ඒ බව පොලිසියට දැනුම් දී තිබෙනවා. වහාම ක්‍රියාත්මක වූ පොලිසිය මේ ස්ථානයට පැමිණි අතර එහිදී වනාලියා පොලිස් නිලධාරීන්ට පහර දීමට තැත් කර තිබෙනවා. එහිදී කළ වෙඩිතැබීමකින් වනාලියා මිය ගිය බව කහටගස්තිගිරිය පොලිසිය ප්‍රකාශ කළා. ශ්‍රී ලංකාවේ වඩා විශ්වසනීය ප්‍රවෘත්ති සන්නාමය News First ඔබ ලොව කොතැනක සිටියත් අප ඔබ සමගයි. Follow us on Facebook. Subscribe to our YouTube channel. News First ඔබ ජීවිතය අපේ රටේ.